ඔන්න අදත් වෙනද වගේම මගේ channel එකට ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි රසම රසට පාන් වලින් පීස් එකක් හදාගමු. ඉතින් ගොඩාක් ලේසි මේක හදන්න. ඒ වගේම පෝෂණ ගුණය අතිනුත් ගොඩාක් ඉහළයි. අද මම මේ පීස් එක හදන්න බිත්තර තමයි පාවිච්චි කරන්නේ. ඔන්න මම පාන් පෙති 4ට දාලා තියෙන ෆිලින් එක ඩිසයින් 4කට තමයි දාලා තියෙන්නේ. චූටි බබාලා නම් මේක දැක්ක ගමන් ගොඩාක් ආසාවෙන් කයි. ඉතින් මේ වගේ වෙනස් විදිහකට හදලා දුන්නොත් චූටි බබාලාට උනත් කෑම කවා ගන්න ගොඩක් අමාරු වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේ පීස් එක හදාගත්තේ කියලා. ඔන්න මම දැන් පෑන් එකක් ලිපේ තියාගත්තා. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩු මට්ටමේ තියාගන්න ඕනේ. ඔන්න දැන් අපි එක්ස්ට්‍රා ටිකක් අරගෙන මෙන්න මේ විදිහට පෑන් එකේ දාගමු. මම මේකට පාවිච්චි කරන්නේ සෑන්ඩ්විච් පාන්. ඔන්න දැන් පාන් පෙත්ත තියාගන්න. ඔන්න දැන් අපි පීස් එකක් හදනවා වගේම සෝස් ටිකක් මේකට දාගමු. පාන් පෙත්ත උඩ හොඳට දවට ගන්න. ඉතින් ඔයාලට කැමති ටොපින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා ටිකක් සැලට කනවා නම් මාළු මිරිස් වගේ ටිකක් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ඒකොඩින් මොසරෙලා චීස් ටිකක් තියාගමු. ඉතින් ඔයාලට මේ චීස් නැත්තම් ප්‍රශ්නයක් නැහැ. චීස් නැතිව වුණත් මේක හදාගන්න පුළුවන්. චීස් පෙති වුණත් මේකට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඔන්න විදිහට මම දිගට කපාගෙන මෙන්න මේ විදිහට එකතු කරගත්තා. ඔන්න දැන් අපි ලීක්ස් ටිකක් ඒ කොඩින් මෙන්න මේ විදිහට දාගමු. දැන් අපි කැරට් ටිකකුත් එකතු කරගමු. ඔන්න දැන් අපි ලුණු ගෙඩියක් රවුමට කපාගෙන මෙන්න මේ වගේ කෑල්ලක් එකතු කරගන්නවා. ඔන්න දැන් අපි බිත්තරයේ කහමද කොටස ලුණු රවුම මැදට දාගමු. ඉතිරි කරගත්තු සුදු මද කොටසත් මෙන්න මේ වගේ වටේට දාගන්න. එතකොට අපේ පීස් එක ගොඩාක් ලස්සනට ගන්න පුළුවන්. දැන් අපි තක්කාලි පෙති ටික තියාගමු. ඔයාලට කැමති විදිහට මේක තියාගන්න. මම මෙන්න මේ විදිහට තියාගන්නවා. එතකොට ගොඩාක් ලස්සනයි. දැන් අපි උඩින් ගම්බිරිස් කුඩු ලුණු කුඩු චුට්ටක් දාගමු. ලුණු වැඩි කරගන්න එපා. මොකද චීස් වල ලුණු තියෙනවා. පාන් පෙත්තේ ලුණු තියෙන හින්දා. ඉතින් ඔයාලට ලුණු දාන්න නැතුව උනත් මේක කන්න පුළුවන්. ඔන්න මම දැන් ටොපින් ටික උඩින් මොසරෙලා චීස් ටිකක් දාගන්නවා. ඔන්න දැන් ඔයාලා උඩින් දාගත්තු ටොපින් ටික තැම්බෙනකන් විනාඩියක් විතර වහලා තියාගන්න. මේ තියෙන්නේ හරියටම විනාඩියකට පස්සේ. මේ බලන්න මොසරෙලා චීස් ටිකත් දිය වෙලා තියෙන්නේ. ඔන්න මේ තියෙන්නේ මම රසම රසට හදාගත්තු පීස් එක. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඔන්න මම දැන් අනිත් පීස් එක හදන්න යන්නේ. කලින් වගේම පෑන් එකක් ලිපේ තියාගෙන බටර් ටිකක් තවර ගන්න ඕනි. දැන් පාන් පෙත්ත තියාගන්න. සෝස් ටිකකුත් දාගන්න. ඔන්න දැන් අපි පාන් පෙත්තේ සෝස් ටික තවරගෙන මොසරෙලා චීස් ටිකකුත් ඒක උඩින් තියාගමු. ඔන්න දැන් ටොපින් ටික තියාගමු. මම ලේස් ටික මෙන්න මේ වගේ එක පැත්තකටත් කැරට් ටික එක පැත්තකටත් ලස්සනට තියාගත්තා. තක්කාලිත් මේ විදිහටම දෙපැත්තෙන් තියාගන්න. ඔන්න මම තක්කාලි ටික තීරු විදිහට තමයි මෙතෙන්දි කපාගත්තේ.
ඔන්න දැන් මම අපේ පොඩ්ඩ වාසම විදිහට ලුණු වලින් මූණක් හදාගන්න හදන්නේ. මේ තියෙන්නේ S2. මම මේකට ලුණු චූටිම රවුන්ඩ් එක පාවිච්චි කළා. ඔන්න මේ ලුණු වල රවුමේ මැද තියෙන කොටස මම නහයට පාවිච්චි කරනවා. ලුණු වලින් ලොකු රවුමක් දෙකට කපාගෙන කටට පාවිච්චි කළා. ඔන්න මම වෙනස්ම විදිහට හදාගත්තු හින්දා මේ පීස් එක අපේ චූටි අය නම් ගොඩක් ආසාවෙන් කෑවා. ඉතින් ඔයාලත් මේ විදිහට වෙනස්ම විදිහට හදලා දෙන්න. ඔන්න අපි කලින් හදාගත්තු පීස් එකේ කහමද ටිකක් ඉතුරු වුණා. මම ඒකෙන් ටිකක් මෙන්න මේ විදිහට ඇස් වලට තියාගත්තු රවුන්ඩ් වලට දාගත්තා. එතකොට අපේ පීස් එක තවත් ලස්සනයි. දැන් අපි ඉතුරු ටිකත් මෙන්න මේ වගේ වටේට දාගමු. ඉතින් අපිට මේ පීස් හතරම හදාගන්න බිත්තර දෙකක් විතර තියෙනවා නම් ප්‍රමාණවත්. ඔන්න දැන් අපේ මූණ මැදටත් මොසරලා චීස් ටිකක් දාගමු. ඔන්න දැන් මේකට අපි ලුණු ගම්බරස් ටිකක් එකතු කරගමු. ලුණු ගොඩාක් වැඩි කරගන්න යන්න එපා. ඔන්න දැන් අපි පීස් එකේ ටොපින් ටික තැම්බෙනකන් හොඳට වහගමු. ඔන්න මේ තියෙන්නේ මම රසම රසට හදාගත්තු මගේ ෆේස් පීස් එක. ඉතින් ඔන්න ඔය විදිහට මම අනිත් පීස් දෙකම හදාගත්තා. මම ඒවා විස්තර කරන්න යන්නේ. මේ විදිහට හදන විදිය බලා ගන්න. ඉතින් මාව subscribe කරපු හැමෝටම ගොඩාක්ම ස්තුතියි. අලුතෙන් මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. එතකොට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම notification එක ඔයාගේ phone එකට එනවා. ඔන්න මම මෙතෙන්දී විශේෂ දෙයක් එකතු කරගන්නවා. ඒ තමයි කරල් මුරුංග කොළ ටිකක්. මම මේ ටික බිත්තර සාරු වලට දාලා තමයි මේ පාවිච්චි කරන්නේ. ඉතින් කරල් මුරුංග කොළ ගොඩාක් ගුණයි. යකඩ බහුල කොළ වර්ගයක්. ඉතින් මම පෝෂණ ගුණයත් ආරක්ෂා වෙන විදිහට තමයි මේ රසම රස පීසා ටික හදාගත්තේ. ඉතින් මම දැන් ওই විදිහට පීසා හතරම හදාගෙන ඉවරයි.
ඉතින් try කරලා බලන්න. ගොඩාක් ලේසි, ඒ වගේම ගොඩාක් රසයි. පොඩ ගොඩාක් ආස කරයි. ඉතින් මේ වගේ වෙනස් දේවල් කන්න චූටි බබාලා ගොඩාක් කැමතියි. ඉතින් මං ඉතිරි වෙලා තියෙන බිත්තර සාරු ටිකත් මෙන්න මේ විදිහට උඩට දාගත්තා. ඔන්න දැන් අපි තක්කාලි ලුණු ගම්බිරිස් ටිකක් දාගෙන විනාඩියක් විතර පෑන් එක වහලා තඹගමු. ඔන්න මේ තියෙන්නේ හරියටම විනාඩියක් තැඹුණාට පස්සේ මගේ පීස් එක ගොඩාක් ලස්සනට තියෙනවා. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.